Creative Activities for Kids by Ayushi YouTube channel එකට අදත් මම ඔයාලව ආදරෙන් පිළිගන්නවා. දැන් ඉතින් ක්‍රිස්මස් ළඟයිනේ පොඩි බබාලා ක්‍රිස්මස් ඩෙකොරේෂන්ස් වලට ගොඩාක් කැමතියි. මගේ දුවත් ඒ වගේ මේ දේවල් වලට ගොඩාක් ආස නිසා මම මගේ දුවවත් එකතු කරගෙන ක්‍රිස්මස් ට්‍රී එකක් හැදුවා. ඒ වගේම සෝල්ඩ් ඕනමන්ට්ස් හදලා ඒ ක්‍රිස්මස් ට්‍රී එක මම ඩෙකොරේට් කරගත්ත වීඩියෝ තමයි අද මම ඔයාලට පෙන්වන්න ලෑස්ති වෙන්නේ. ක්‍රිස්මස් ට්‍රී එක හදන්න මම ගෙදර ඉවත් කරන පරණ කාඩ්බෝඩ් බොක්ස් එකක් පාවිච්චි කරා. මේ ෆොටෝ එකේ පේන විදිහට මම ඒ කාඩ්බෝඩ් බොක්ස් එක කොටස් 4කට වෙන් කරගත්තා. ඊට පස්සේ මම ක්‍රිස්මස් ට්‍රී එකේ හැඩයට සමාන රූපයක් ඇඳලා දකුණු පැත්තේ ෆොටෝ එකේ පේන විදිහට කපා ගත්තා. ඊට පස්සේ මම මේ කපාගත්ත කොටස් මේ ෆොටෝ එකේ පේන විදියට නමා ගත්තා. ඊට පස්සේ මේ ෆොටෝ එකේ පේන විදියට මම මේ කපාගත්ත කොටස් 4ම රැපින් පේපර් එකක් පාවිච්චි කරලා මම මේ විදියට ඒක ලස්සන කරගත්තා. ඔයාලට පුළුවන් ඔයාලා කැමති විදියකට මේ කොටස් 4 ලස්සන කරගන්න. කැමති නම් පේන්ට් කරන්න පුළුවන්. කැමතිම විදියකට ඔයාලට හිතෙන විදියට මේක ලස්සන කරගන්න ඔයාලට පුළුවන්. ඊට පස්සේ අපි කොලාලවල ලස්සන කරගත්ත කොටස් 4 එකිනෙකට තියලා මම මේ රූපේ පේන විදියට ඒ ටික අලව ගත්තා. ඊට අමතරව මම මේ ක්‍රිස්මස් ට්‍රී එක ඩෙකොරේට් කරන්න සෝල්ඩ් ඕනමන්ට්ස් හදනවා. ඒ දේවල් ක්‍රිස්මස් ට්‍රී එකේ එල්ලන්න සහ ක්‍රිස්මස් ට්‍රී එක තවත් ලස්සන කරගන්න මේ ෆොටෝ එකේ පේන විදියට පොම්පොන් ක්‍රිස්මස් ට්‍රී එකේ කෝනස් වලට මම අලව ගත්තා. දැන් අපි බලමු ක්‍රිස්මස් ට්‍රී එක ඩෙකොරේට් කරගන්න සෝල්ඩ් ඕනමන්ට්ස් කොහොමද හදන්නේ කියලා. අපිට මේ සෝල්ඩ් ඕනමන්ට් හදන්න අවශ්‍ය වෙනවා පාන් පිටි කෝප්ප 2ක්, වතුර කෝප්ප 1ක්, ලුණු කෝප්ප 1ක් සහ කුකී කටර්ස්. මේ වගේ භාජනයක් අරගෙන අපි මේ අමුද්‍රව්‍ය ටික ඔක්කොම එකට එකතු කරගන්න ඕනි. එකට එකතු කරගෙන මේ දේවල් ඔක්කොම එකට කවලම් කරලා අපි මේක ඩෝ එකක් ආකාරයට හදා ගන්න ඕන. මේ වගේ දේවල් කරන්න පොඩි බබාලා හරිම කැමතියි. අපේ දුවනා ගොඩාක් සතුටු වුණා මේ ඩෝ එක හදද්දි. මොකද යාට ඒක අලුත්ම අත්දැකීමක් වුණා. අපි හදාගත්ත ඩෝ එකකින් කුඩා කොටස් අරගෙන රෝල් එකක් භාවිතා කරලා මේ විදියට රොටියක් වගේ මේක ඩෝ එක හදා ගන්න ඕනි. ඊට පස්සේ අපි පාවිච්චි කරන කුකී කටර්ස් වලින් ඒකට අදාළ ඩිසයින්ස් මේ විදියට කපා ගන්න ඕන. මම මෙතනදී තව විශේෂ දෙයක් කරනවා. ඒ තමයි මගේ දුවගේ හෑන්ඩ් ප්‍රින්ට් එක පාවිච්චි කරලා මම සැන්ටා කෙනෙක් හදන්න තමයි හදන්නේ. ක්‍රිස්මස් ට්‍රී එක ඩෙකොරේට් කරගන්න. මම මෙතනදී ඔයාලට පෙන්නන්නේ මගේ දුවගේ හෑන්ඩ් ප්‍රින්ට් එක ගන්න එක විතරයි. හෑන්ඩ් ප්‍රින්ට් එක අරගෙන සැන්ටාව කොහොමද අපි කලර් කරලා හදාගන්නේ කියලා මම ඔයාලට ඉදිරියේදී කියලා දෙන්නම්.
ඒ වගේම මම මෙතන හෑන්ඩ් ප්‍රින්ට් එකදී හෑන්ඩ් ප්‍රින්ට් එක වෙන් කරගන්න මම බටර් නයිෆ් එකක් පාවිච්චි කරනවා. මොකද බටර් නයිෆ් එකෙන් බබාලගේ අත කැපෙන්නේවත් කිසිම හානියක් බබාලට වෙන්නේ නැති නිසා. ඒ වගේම අපි හදාගත්ත හැම ඕනමන්ට් එකක්ම ක්‍රිස්මස් ට්‍රී එකේ එල්ලන්න අවශ්‍ය වෙන නිසා ඉරටුවක් භාවිතා කරලා මේ විදියට සිදුරක් හදාගන්න ඕන. දැන් අපේ ඕනමන්ට්ස් ටික ඔක්කොම ලෑස්ති. දැන් අපිට තියෙන්නේ මේ ඕනමන්ට්ස් ටික බේක් කරගන්න. දැන් අපේ ඕනමන්ට්ස් ටික බේක් කරගෙන ඉවරයි. දැන් අපිට කරන්න තියෙන්නේ මේ ඕනමන්ට්ස් ටික අපි කැමති විදියට ඩෙකරේට් කරගන්න. මම මෙතනදී මගේ දුවට තමා ගොඩාක් අවස්ථාව දුන්නා මේ දේවල් ඩෙකරේට් කරගන්න. මොකද යාළුවා මේ දේවල් වලට හරි කැමති නිසා මම මේ ඕනමන්ට්ස් ඩෙකරේට් කරගන්න මම පාවිච්චි කරනවා පේන්ට්ස් පාවිච්චි කරනවා ග්ලිටර් පාවිච්චි කරනවා ඒ වගේම ක්ලියර් ග්ලූ පාවිච්චි කරනවා. අපි බලමු එහෙනම් කොහොමද මේ ඕනමන්ට්ස් ඩෙකරේට් කරගන්නේ කියලා.